යන්න හොඳේ. යන්න එපා, යන්න එපා. කවුද මේ? කවුද මේ? කපුවේ. කපුවෙක්ලු. බලමු කොහොම කපුවෙක්ද කියලා. මට බයයි බෑ. ගොලි ගැට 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 ගැට. ඒ මොකද්ද ඒ කරේ? යාඥා කරා. යාඥා කරාලු. මොකටද පුතා යාඥා කරේ? කපුවා. කපුවේ කියලානේ කිව්වේ කපුවේ. ආ කාටද? දෙවියන්ට. දෙවියන්ට ඇයි ඒ? එහෙම කරන. මොකද්ද බලාපොරොත්තු වෙන්නේ පුතා එහෙම? පාසලට සෙත්ත පතන්න. පාසලට සෙත් පතන්නලු මේ අපේ කපු නෝනා බලාපොරොත්තු වෙන්නේ. ආ එහෙනම් ගිහිල්ලා එන්න බලන්න. තව මොන හරි කියන්න තියෙනවද? ඊළඟ වචනේ මොකක්ද? මේ කවුද මේ? එළවලු වෙලෙන්දි. එළවලු වෙලෙන්දියක්..